තාමත් ඔබ එංගලන්තයට වෙලා තියෙන දේ දන්නේ නැද්ද? කනගාටු වෙන්න උනත් කියන්න වෙනම එංගලන්ත සිහිනේ ඉවරයි කියලා. මෙහෙම කියන්නේ අය කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් ඔබව දැනුවත් කරන්නේ. ලංකාවේ අපි ඇතුළු මුළු ලෝකයේම එංගලන්තයට ආදරයට කියන්නේ UK කියලා. පුරා දශක ගණනාවක් තිස්සේ ලංකාවේ අපට UK කියන්නේ හීනයක්. මොකද හොඳ ජීවිතයක් ඉහළ වැටුපක්ෂා දරුවන්ට හොඳ අනාගතයක් වගේ හැමදේම එංගලන්තේ තියෙනවා කියලා තමයි අපි හිතන් හිටියේ. නමුත් 2026 වෙද්දී ඒ තත්ත්වය ගොඩක් වෙනස් වෙලා. මේ වෙනකොට ලෝකයේම හොල්ලන විදිහ අලුත් ප්‍රවණතාවයක් එලෙයට ඇවිත් තියෙනවා. දන්නවද එංගලන්තේ පදිංචි වෙලා හිටපු මිනිස්සු ඒ රට දාලා වෙනත් රටවලට යන්න පටන් අරන්. මේ කියන්නේ නිකම්ම නිකන් නික්ම යාමක් ගැන නොවේ. මේ වාර්තාගත එංගලන්ත ඉතිහාසයේ සිදු වූ මිනිසුන් රටෙන් නික්ම යන මහා සංක්‍රමණයක්. UK හීනය බිඳ වැටුනේ ඇයි? ලංකාවේ ඉඳන් ලක්ෂ ගණන් වේදම් කරලා එහි යන්න බලන් ඉන්න අයටත් මේ වෙනකොටත් එහි ඉන්න අපේ අයටත් මීළඟට මොන වගේ දේවල් වලට මුහුණ දෙන්න වේවිද? මේ වෙනකොට UK වල ඇත්තම තත්ත්වය මොකද්ද? මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ කාටවත් නොපෙනෙන එංගලන්තයේ ඇතුලේ ඇත්තම කතාව ගැනයි. මුලින්ම අපි බලමු ඇයි මිනිස්සු මේ රට දාලා යන්නේ කියලා. ප්‍රධානම දේ තමයි සල්ලි. මම ඔබට හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන්න සරලවම කියන්නම්. දැන් එංගලන්තේ ජීවත් වෙනවා කියන්නේ ලොකු ආර්ථික යුද්ධයක් කරනවා වගේ වැඩක්. දැන් ඔබට ඇති වෙන ප්‍රශ්නේ තමයි ඇයි එහෙම කියන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් අපි ලස්සනට පිළිවෙලට පැහැදිලි කරගමු. මේ වෙනකොට තියෙන දත්තවලට අනුව ලන්ඩන් වගේ නගරයක සාමාන්‍ය නිවසක රෙන්ට් එක විතරක් මාසෙකට පවුම් 2000ක් විතර වෙනවා. නිකමට හිතන්න ඔබ මහන්සි වෙලා හම්බ කරන පඩියෙන් 150කටත් වඩා යන්නේ ඉන්න තැනට ගෙවන්න විතරක් නම් කීයක් හරි ඔබ ඉතුරු කරගන්නේ කොහොමද? කන්න බොන්නේ කොහොමද? විනෝද වෙන්නේ කොහොමද? මේ වෙනකොට අලිමදිවට කොටි වගේ පිටටම මහා බදු බරකුත් පැට වෙනවා. දන්නවද වසර 70කට පස්සේ ආපු වැඩිම ටැක්ස් එක තමයි දැන් එංගලන්තේ තියෙන්නේ. සාමාන්‍ය භාෂාවෙන් කිව්වොත් ඔබ හම්බ කරන හැම පවුමකින්ම ලොකු කොටසක් ආණ්ඩුවට දෙන්න වෙනවා. මේ වගේ තත්ත්වයකදී මම රෑදබල් මහන්සි වෙලා වැඩ කරන්නේ ආණ්ඩුවටයි ගෙවල් අයිතිකාරයටයි සල්ලි හම්බ කරලා දෙන්නද? මෙහෙම මේ රටේ මිනිස්සුන්ට හිතන එක සාධාරණයි. මේ සමගම තවත් මහා ප්‍රශ්න රැසක් ආරම්භ වෙනවා. මේකේ යට තියෙන භයානකම කතාව තවම මම ඔබට කිව්වේ නැහැ. දැන් අපි ලංකාවේ අයට වදින පහර ගැන කතා කරමු. මේක තමයි මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස. මීට අවුරුදු 2-3කට කලින් කෙයා වර්කර්ස්ලා විදියට ගියපු අයට තමන්ගේ පවුල එංගලන්තයට ගෙන්න ගන්න පුළුවන්කම තිබුණා කියලා ඔබ දන්නවා ඇති. නමුත් අවාසනාවකට දැන් මේ නීති සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. මේ වෙනකොට තියෙන නීතිවලට අනුව කෙයා වර්කර්ස්ලාට හෝ මාස්ටර්ස් කරන ස්ටුඩන්ට්ස්ලාට තමන්ගේ ඩිපෙන්ඩන්ස්ලා ඒ කියන්නේ බිරිඳ සැමියා හෝ දරුවන් එහි ගෙන්න ගන්න බෑ. ඉතින් අවසානයේදී මේකේ තේරුම මොකද්ද දන්නවද? පවුල ලංකාවේ ඔබ එංගලන්තේ. මේ නිසා පවුල් පිටින් වෙන් වෙලා ජීවත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ දේවල් ඇහුවම පුදුම හිතුණට මේක තමයි අද එහි ඇත්තම තත්ත්වය. තවම ඉවර නැහැ. පටන් ගත්තා විතරයි. කලින් අවුරුදු 5ක් ඉද්දි ලැබුණු PR එක නැත්තම් සෙටල්මන්ට් එක දැන් අවුරුදු 10ක් විතර යනකම් මැදෙන විදියට තමයි නීති හදමින් තියෙන්නේ. මේ නිසා ඔබට ඒ රටේ පුරවැසිභාවය ගන්න නම් අවුරුදු 10ක් මහා බදු බරක් කරපින්නාගෙන දුක්ඛ දෝමනස්සයන් විඳදරාගෙන කට්ටක් කන්න වෙනවා. තව දේමදිවට වීසා ෆීස් සහ සෞඛ්‍ය ගාස්තු 130කට වඩා වැඩි කරලා තියෙනවා. මේ හැම දෙයකටම අමතරව ඉංග්‍රීසි භාෂා අවශ්‍යතාවය පවා දැන් වැඩි කරලා තියෙනවා. කලින් තිබුණු B1 ලෙවල් එක දැන් B2 දක්වා ඉහළ දාලා. ඇයි එංගලන්ත රජය මෙහෙම කරන්නේ? කෙටියෙන්ම කිව්වොත් එංගලන්ත රජය මේ උත්සාහ කරන්නේ සංක්‍රමණිකයින් එන එක පාලනය කරන්න. නමුත් ඒකෙන් වෙන්නේ මැදපන්තියේ මිනිස්සුන්ට සහ අපේ රටවල මිනිස්සුන්ට ඒ රටේ ජීවත් වෙන්න තියෙන අවස්ථාව දැඩි ලෙස සීමා වෙන එක. දැන් කෙනෙක් කියන්න පුළුවන් එංගලන්තය කියන්නේ දියුණු රටක් නෙවෙයි මොන ප්‍රශ්නද කියලා. පොඩ්ඩක් ඉන්නකෝ ඒක මේ ටිකත් අහලම තීරණය කරන්න. මේ වෙනකොට එංගලන්තයේ ප්‍රසිද්ධම සෞඛ්‍ය පද්ධතිය එහෙමත් නැත්නම් NHS එක දැන් තියෙන්නේ ලොකු අර්බුදයක. ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න සති ගණන් මාස ගණන් පොලිමේ ඉන්න වෙනවා කිව්වොත් ඔබ පුදුමයටපත් වෙවි. මේ කියන දේ බොරු නම් UK වල ඉන්න ඔයාගේ යාළුවගෙන් අහලා බලන්න. තවත් දෙයක් තමයි මේ වෙනකොට අනිත් පැත්තෙන් අපරාධ රැල්ලක් රට පුරා ව්‍යාප්ත වෙමින් යනවා. විශේෂයෙන්ම ලන්ඩන් වගේ නගරවල පාරේ ෆෝන් එකක් කරන්න යන්න බැරි තරමට හොරකම් වැඩි වෙලා කියලා වාර්තා වෙනවා. මේ අතින් ලංකාව හොඳයි කියලා ඔබේ රටේ ඉන්න යාළුවගෙන් ඇහුවොත් කියයි. දැන් හිතලා බලන්න ලොකු බදු මුදලකුත් ගෙවලා රෙන්ට් එකට ලොකු සල්ලි ප්‍රමාණයක් දීලත් ඔබට ලැබෙන පහසුකම් අඩු වෙනව නම් තවදුරටත් ඒ රටේ ඉන්න එකේ තේරුමක් තියෙනවද? මෙන්න මේ ප්‍රශ්නේ නිසා තමයි හේපදිච්ච සුදු ජාතිකයෝ පවා දැන් ඕස්ට්‍රේලියාව නවසීලන්තය වගේ රටවල් වලට යන්න උත්සාහ කරන්නේ. දැන් අපි බලමු ලංකාවේ ඉඳන් ලක්ෂ 60-70ක් වේදම් කරලා හේ යන්න හීන දකින්න අයට මොකද වෙන්නේ කියලා.
ගොඩක් අය කරන්නේ ලංකාවේ තියෙන ගියදොර රත්තරන් බඩු උකස් කරලා නැත්තම් විකුණලා මේ මුදල් හොයාගන්න එක. නමුත් ඔබ එහි ගියාට පස්සේ ඔබ ලබන වැටුපෙන් රෙන්ට් එකයි කෑම බීමයි බිල් වලටයි ගෙව්වට පස්සේ ලංකාවට එවන්න සල්ලි ඉතුරු වේවිද? මේක හරියට දහසක් බලාපොරොත්තු පොදි බැඳගෙන මිරිගුවක් පස්සේ යනවා වගේ වැඩක්. සැපවත් ජීවිතයක් ගත කරන්න ඔබ හිතාගෙන හිටියට ඔබට ලැබෙන්නේ කලින් තිබුණටත් වඩා ලොකු ආර්ථික පීඩනයක් වෙන්න පුළුවන්. මම මෙහෙම කියන්නේ ඔබ බය කරන්න නොවේ. යන්න කලින් මේ දේවල් ගැන දෙපාරක් නොවේ 10 පාරක් හිතන්න ඕන නිසායි. ලංකාවේ තියෙන තත්ත්වයට එක්ක ගේමක් ගහන්න නම් ගොඩක් දෙනෙක් හිතන් ඉන්න විදියට රට යන්නම වෙනවා. මේ කියන දේ වරදක් නැහැ. නමුත් 2026 අවුරුද්දේ එංගලන්තය කියන්නේ මීට අවුරුදු 5කට කලින් තිබුණු එංගලන්තය නොයි. ලෝකය වෙනස් වෙලා, නීති දැඩි වෙලා. නමුත් කෙනෙක් හිතන්න පුළුවන් මේ වගේ රටකට යන්න තියෙනව නම් මොනව වුණාම මොකද කියලා. නිකමට ඔබ UK ඉන්න ඔබ දන්න කෙනෙකුගෙන් අහලා බලන්න. මතක තියාගන්න ඕන් කියන කතාවත් මේකම තමයි. ජීවන වියදම ඉහළටම ගිහින් පවුල් පිටින් වෙන් වෙලා ඉන්න සිද්ධ වෙලා. ඉතින් කල්පනා කරලා බලන්න ඇත්තටම මේක හීනයක්ද නැත්නම් බියකරු හීනයක්ද? මෙන්න තවත් ඔබ දැනගත යුතුම දෙයක්. මේ වෙනකොට එංගලන්තයේ ඇතුළේ එක්සෝඩස් එකක් ගැන ලොකු කතා බහක් ඇති වෙලා තියෙනවා. මේ කියන්නේ එහි ඉපදිච්ච උගතුන් සහ වෘත්තිකයන් පවා දැන් තමන්ගේ රට අතහැරලා යන්නට පටන් අරන්. දන්නවද 2025 අවුරුද්දේ විතරක් එංගලන්තයේ හිටපු කෝටිපතියන් 16000කට වඩා රට අතහැරලා ගිහින්. මොකද උන් දන්නව එංගලන්තයේ දැන් තියෙන බදු ක්‍රමයත් එක්ක තවදුරටත් එහි ව්‍යාපාර කරන එක පාඩු බව. මේක නිකම්ම නිකන් සංඛ්‍යා ලේඛනයක් නොවේ. මේකෙන් පෙන්වන්නේ රටේ අනාගතය කොයිතරම් අවිනිශ්චිතයිද කියන එකයි. ලෝකයේ ධනවත්ම මිනිස්සුත් පලා යන රටකට අපේ රටේ සාමාන්‍ය මිනිස්සු Taman සතු හැමදේම විකුණලා යන්න හදන එක ඇත්තරම බුද්ධිමත් දෙයක්ද? මේක තමයි මම ඔබෙන් අහන අවසාන ප්‍රශ්නය. ඉතින් අවසානයේටම පවසන්නට තියෙන්නේ අපි අද ජීවත් වෙන්නේ ඉතාමත්ම අස්ථාවර ලෝකයක. අපි හිතන තරම් සුන්දර දේවල් පිට රටවල් වල නැහැ. මතක තියාගන්න ඔබ යන්න තීරණය කරනවා නම් ඒ රටේ වත්මන් නීති රීති සහ ආර්ථික තත්ත්වය ගැන හොඳින් අධ්‍යයනය කරන්න. පරණ තොරතුරු වලට රැවටිලා ඔබේ ජීවිත කාලයම මහන්සි වෙලා